මගේ තුවත්තා. වෙලාව උදේ 8:00. මං ග්‍රෑන්ඩ් අන්බොක්ස් පාරක් දාන්න යන්නේ. මොකද මං එදත් කිව්වා අන්බොක්ස් පාරක් කියනවා කියලා. එහෙනම් අපි අන්බොක්ස් පාරක් දාමු. මේ ඇවිල්ලා Lenovo LOQ 15 lap එක. මේක හොඳ ලැප් එකක් කියලා තමයි කිව්වේ. ඔයා ගේම් ගහනවා නේද? වීඩියෝ එඩිට් කරනවා නේ? එහෙනම් මේක තමයි ඔයාට හරියම ලැප් එක. මේක ගන්න ඔයාලට ලොකු චාර්ජරයක් හම්බ වෙනවා. චාර්ජරය වගේම කේබල් එකකුත් හම්බ වෙනවා. අපි බලමු මේක ඇරලා. පේනවනේ මේක චීස් කෑල්ල වගේ. මේක හරිම ෂෝක් ලැප් එකක් කියලා තමයි මම නම් හිතන්නේ. මේකේ ප්‍රොසෙසර් එක ගත්තොත් මේක ඇවිල්ලා Ryzen 7 processor එකක්. ඒ වගේම මේ ග්‍රැෆික් කාඩ් එක ගත්තාම මේක ඇවිල්ලා 5050 8GB graphic card එක. ඒක 512GB storage එකක් තියෙනවා කියලා කියනවා. මේකේ RAM එක ගත්තාම DDR5 16GB RAM එකක් තමයි තියෙන්නේ. ස්ටෝරේජ් එක මං කිව්වනේ මේක ස්ටෝරේජ් එක 512GB storage එකක්. ඉතින් මේ වගේ ගානකට නම් ගාන කතා කරේ නෑනේ. අපි ගාන කතා කරමු දැන්. මේ ලැප් එක වෙන්නේ 3,79,000ක් විතරයි. ඔයා මේක පර්චේස් කරොත් ඔයාට මේකෙන් 2 years warranty එකක් හම්බ වෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් මේ හැම දෙයක්ම ගන්න ඔයා කොහෙටද එන්න ඕන කියලා මං ඔයාලට ආයි කියන්න ඕනේ නෑ. ඔයාලා ෆැන්සියා බේකර්ස් එකට නෙමෙයි පෙන්ටියම් සිටි එකට තමයි එන්න ඕනේ. එහෙනම් මං ආයෙ පාරක් අන්බොක්ස් පාරක් අරන් එන්නම්. මම යන්නම්. Pentium City. Warranty you trust. Security you need.